කොහොමද ඉතින් ඔයාලට අද දෙන්න යන්නේ ලිවියම් රෙඩ් එකෙන් සෙට් එකක් තියෙනවා. අද ගලවපු සෙට් එකක්. මෙන්න මේ වගේ හොඳට මුහුණ පද්ධතිය තියෙන නිරෝගීම ප්ලාන්ට් සෙට් එකක්. ඒ වගේම ලොකුම ගසුත් තියෙනවා. ලොකු ගස් ටික මං ඔයාලට වෙනම මිලකට මේ වගේ අඩියකට වැඩි උසයි. මේ ප්ලාන්ට් එකක් අඩියකට වැඩි උසයි. ඒවා වෙනම මිලකට දෙනවා. මේ වගේ ලොකු ගස් හතරක් තියෙනවා. පහක් තියෙනවා. ඒ පහ වෙනම මිලකට දෙනවා. හොඳට අහගෙන ඉන්න වීඩියෝ එක අන්තිම වෙනකන් බලන්න මේකේ මිල ගණන් ටික බලන්න ඕනි නම්. ඉතින් මේ පේනවද ඔයාටත් ලිවියම් රෙඩ් සෙට් එකක් අඩුවටම ඕනි නම්, එහෙමත් නැත්නම් යායක් හදන්න ඕනි කියලා බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඉතින් මේ වගේ ලස්සන ලිවියම් රෙඩ් ටිකක් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. මොකද ගොඩක් අඩුවට දෙන්නේ මේ සෙට් එක. ඒ නිසා ඔන්න මිස් කරගන්න එපා. සාමාන්‍යයෙන් අපි පොට් කරලා තියෙන ප්ලාන්ට්ස් වලට වඩා ගලවලා ප්ලාන්ට් එක දෙද්දී අනිවාර්යයෙන්ම මිල අඩුවෙන් දෙන්නේ. ඒ නිසා ඔයාට පුළුවන් මේ සෙට් එක ඔයාගේ තව ඔයාලටත් එකතු කරගන්න ඕනි කියලා හිතෙනවා නම් ලිවියම් රෙඩ් එක චුට්ටක් වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා මිල ගණන් ටික බලලා ඔයාට පුළුවන් WhatsApp එක පැත්තට ඇවිල්ලා ඕඩර් එකක් දාගන්න. මේ හැම එකක්ම අඩියකට වැඩිය උස ප්ලාන්ට් තියෙන්නේ. මෙතන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. මේ 6 ඔයාට ගන්න පුළුවන් රුපියල් 8500කට. මේ ලිවියම් ගස් හයම රුපියල් 8500ක් විතරයි වෙන්නේ. ඕනි නම් ඉක්මනටම මැසේජ් එකක් දාන්න අපිට 077 346 72 93ට WhatsApp number එක. ඒ වගේම 077 960 72 93. ඔය නම්බර් දෙකෙන් ඕනිම නම්බර් එකකට මැසේජ් එකක් දාන්න, කෝල් එකක් දෙන්න පුළුවන් ඔයාට මේ ලස්සන ප්ලාන්ට් සෙට් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. හොඳම මූල පද්ධතියක් එක්ක තියෙන නිසා චුට්ටක්වත් බය වෙන්න ඕනි නැහැ. ඔයාට හදාගන්න පුළුවන් ගෙදරටම ගෙන්නගෙන. ඉතින් මේ සෙට් එකේ හැම ගහකම තියෙනවා. මෙයාගේ මල් දෙකක් තියෙනවා. මෙයාගේ මල් තුනක් තියෙනවා. මෙයාගේ එක මලයි. මෙයාගේ මල් එකයි දෙකක් තියෙනවා මල්. මේකෙත් මල් දෙකක් තියෙනවා. තුනක් තියෙනවා. මේකෙත් මල් දෙකක් තියෙනවා. ඉතින් මල් දෙක තුන තියෙන නිරෝගීම ප්ලාන්ට් සෙට් එකක් තමයි තියෙන්නේ. ඔක්කොම එතන ප්ලාන්ට්ස් හයක් තියෙනවා. ඔය නම් ඉක්මනටම ඕඩර් එක දාගන්න ඒ සෙට් එකට. ඊළඟට මෙන්න මේ ලොකු ප්ලාන්ට්ස් මෙතන තියෙනවා දෙකයි හතරක් තියෙනවා. ඔක්කොම ලොකුම ප්ලාන්ට් අඩි දෙක විතර උස ලොකුම මල් දීපු මේ ප්ලාන්ට්. මේ එකක් වෙන්නේ රුපියල් 1500ක් විතරයි. මේ හතරටම ඔයාට වෙන්නේ රුපියල් 6000ක් විතරයි. ඔයාට ඕනි මොකද්ද කියලා WhatsApp එක පැත්තට මැසේජ් එකක් දාන්න.